මං හිතන්නේ අතට ගිහිල්ලා අත අවුවේ ඉන්නවට වැඩිය පහසුයි. ඈ ඒකට ඔයාලගේ අනුමැතිය ලැබෙන්න ඕනේ. හරිද? දැන් මං හිතන්නේ මහත්තයා අපි මේ උඩ එහෙම දෙනවා. අනේ ඔය සංසාර මල්ල නම් උස්සගෙන ඉන්නවනේ. හැම වෙලාවෙම සංසාර මල්ල උස්සගෙන ඉන්නවා, Tamanට අවශ්‍ය දේ උස්සගෙන ඉන්නේ නෑ. හොඳයි. සියලු දෙනාටම තුන්වන්ගේ සන්නයි සුබ උදෑසනක් වේවා. දෙයියනේ වෙල්ල කාලා වගේ නේ. ටිකක් හොඳට සද්දයක් දෙන්න, හොඳට කාලානේ ආවේ දැන්. ඔව් ඉතින් සාදු කියන්නම් ඕනේ, හැබැයි ගොස්තරාමේ. අපි දැන් මේ ඉන්නේ මාලිගාවේ. හරිද? හොඳයි. ඔයාලා දන්නවා ඉතිහාස කතාවේ කොසඹෑ නුවර ගැන හොඳට අහලා තියෙනවා නේ? ඔව්. කොසඹෑ නුවර ගැන හොඳට අහලා තියෙනවා. ඔයාලා අහලා තියෙනවා සොළොස් මහා ජනපදත් නේද? ඈ සොළොස් මහා ජනපද කියන්න පුළුවන් කොටසකුත් මෙතන ඉන්නවා. ආ. මම අති මොනාවත් නෑ දැන් දෙන්න. ඇත්තමයි මං ගිය හැටි මොන හරි දෙනවා මං මතක් වෙන්න. ඈ? නෑ එපා එපා. මං මං මගේ ඒ අර කිව්වා වගේ තම තමන්ගේ ආරක්ෂාව තම තමන් බලා ගන්න. මං කුඩේ අල්ල ගන්න ඕනේ. හරි. මට කතා කරන්න ඈ. හොඳයි. ඒ තරම් වටිනවා. ඔන්න ඔය මතකේ තියෙන්න ඕනේ හැම කෙනාටම. ආ එහෙනම් පුළුවන්ද? එහෙනම් දැන් ටොපි දෙකක් දෙන්න. අපි ඔයාලා දන්නවා සොළොස් මහා ජනපද වලින් දැන් මේ ඇවිල්ලා ඉන්නේ ලස්සනම.